ඒයි කවුද ඕකෙන් මට ගැහුවේ? තීරුවෙන් ඉන්න කිව්වම පහසුවෙන් ඉන්නවා කියන දෙයක් අහගෙන ඉන්න ඊට පස්සේ යුද්ධෙට ගිහිල්ලා පිස්සු කෙලිනවා ඉන්නේ නම් ඔක්කොම දන්නවා වගේ. ඒ වුණාට වැඩක් දීලා බලන්න ඕනේ නාගන්න හැටි. මේ කවුද කුචි කවන ඔය? ඔය මොනවද බතලයෝ උඩට වෙලා ඉඳගෙන කරන්නේ? ඇවිල්ලා ඇවිල්ලා නෝමල් කලයෝ ඇවිල්ලා වලල්ල වලල්ලා අනිත් ටික බොන්න වලල්ල. නොම්බර 1 ඈ ඔය නොම්බර 1ද? ඔයාට නොම්බරයක් නෑ. ඔයා පුංචි කාලේදීම නොම්බරේ සවුත්තු කරගෙන ඉන්නේ. ලැජ්ජ නැද්ද? මම නම් බඩ කපාගෙන මැරෙනවා. අනේ දෙන්න බැරි නම් තියාගන්න. ඔච්චර අගය කර කර බොන්න ඕනේ නෑ. මං ටිකක් දෙන්නේ. මගේ එකෙන් බීලා යන්නේ. අයියෝ පව්වා. මේ මොකෙද්ද මේ? ආවද මෙතන මීයෝ අල්ලන්න? වලල් තඩියා. දෙන්නෙක් ගත්ත තැටිය උස්සන් යන්න දැන් ඉතින් මටයි උස්සන් යන්න ඕනේ මේ තැටිය. අනේ අප්පා මට දැන් මේ නායකකමත් එපා වෙලා තියෙන වෙලාවක නායකකම ගෑනිට දීලා මේ තැටිය දෙනවා කොත්තු දාන්න අර කඩේට. මාළු අල්ලන්න ආව වෙන්න බෑ. මොකක් හරි අප්සෙට් එකක් තියෙනවා. ඒක තමයි මාත් හිතුවේ. හිත හිත ඉඳලා හරියන්නේ නෑ. අපි ගිහිල්ලා කියමු. ගල් වලින් ගහලා මාළු අල්ලන සිරිතක් නෑනේ ආ. කියන්න බෑ. කවුද ඕවා දන්නේ? ඒයි. හංචු කුචා කුංචු කුචා. උංචු කුංචු උංචු කුංචු කුචා උංචු කුචා. මේ නංගි ඔයාට සිංහල තෙරියමාද ආ? මං ඇඳුම් මාරු කරන කවුරුත් බලන්න එපා හරි. දැස් ආ මේ නත්තල් සීයා නේද? කොහොමද අයියෝ? මොකෝ මේ? වෙනදට මේ කාලෙට එන්නේ නෑ නේද? මේ මල්ලිලා මං මේ ආවේ ඔය දෙගොල්ලන්ගේ වැඩිම පිට් එක තියෙන්නේ කාටද කියලා හොයලා බලන්න ආවේ. මගේ බත් කන අත පැත්තේ කට්ටියද නැත්නම් අර නෑ මේ අනිත් අත පැත්තේ කට්ටියද කියන එක. මේ ඒක නෙමෙයි. දිනන පිලට මොකද්ද දැන් නෑ දෙන තෑග්ග? හදිස්සියෙම ඩ්‍රෝ වුණොත් එහෙම ආපහු ටොස් එක දානවද එහෙම නැත්නම් කප් එක දෙකට කපනවද අයියේ? කප් එක දෙකට කපන්න ඔයාට පිස්සුද මොන රටේද එහෙම තියෙන්නේ? ඇයි බැරි? මම දන්නේ නැද්ද මෙයා ඔයගොල්ලන්ගේ හැටි? දැන් ඔයා බලන්න බොරුද කියන්නේ කියලා වෙලාව බලලා ඔයා ගානට අනිත් පැත්තට පයින්නව නැද්ද? ආ ආ අනේ නිකන් ඔයා මම එහෙම සල්ලි දුන්නට ලේසියෙන් යන කෙනෙක් නෙමෙයි. මේ ඇත්තටම මේ පැත්තට එනවා නම් ඒගොල්ලෝ සල්ලි දෙනවලුද? එහෙනම් ගා ගන්න ඕනේ නෑ අපිත් ඒ පැත්තට යන් ගලේ. පන්දුවක් එවනවා ඒ නිදැල්ලේ යාමට හැරියා. දැන් දෙවනි පන්දුව ඒටත් පහරක් එල්ල කරන්නේ නැහැ. දැන් තෙවනි පන්දුව එවන්න සූදානම්. මනරම් පහරක් එල්ල කරනවා ඒ වුණාට වැදුන්නේ නෑ. දැන් හතරවෙනි පන්දුව යොමු කරන්නේ හරවා පහරක් එල්ල කරනවා. ඔව් පන්දුව ඇදී යනවා ඉහළින්මයි ඇදී යන්නේ. පන්දුව කවුද අල්ලගත්තා? කැට බෝල විදිනව නේද? යටත් කරගනු. අනේ අයියේ විහිළුවක් කරේ අනේ මොකද ඔය කොළොත් ගහන්න නෙවෙයි බල බලන් විස්සුවේ. ඇත්තද? එක්කෙනෙක් නම් හඳට ඇරියා. අනේ මට ඔයාවත් හඳට යවන්න මට මේ හොඳයි. අනේ.